හෙලෝ ගයිස් අපි මේ වීඩියෝ එකකින් කරන්නේ සාමාන්‍ය ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට කොහොමද වීකෙන්ඩ් එකේ ඔයගොල්ලෝ charts බලන්නේ කියන එක. නැත්නම් ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට ෆ්‍රෙෂ් වීක් එකකට අපි රෙඩි වෙන්නේ කොහොමද කියන එක. ඒකෙදි මුලින්ම මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ තෝරගන්න පෙයා එක නැත්නම් කරන්සි පෙයා එකක් වෙන්න පුළුවන්, ගෝල්ඩ් විතරක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් එක කරන්සි එකක් වෙන්න පුළුවන්. ඒ මොනවා බැලුවත් ඔයගොල්ලෝ ඒ හැම chart එකක් දිහාම වීකෙන්ඩ් එකේදී නැත්නම් ගොඩක් වෙලාවට ඉරිදා දවසට අනිවාර්යෙන් ඒ charts ගැන අප්ඩේට් වෙන්න ඕනේ. ඒක තමයි මේන්ලි කියන්න තියෙන්නේ. හරි. ඒකම වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා අපේ Telegram channel වලට join වෙලා නැති අය link එක තියෙනවා description එකේ. ඒකෙන් Telegram එකට join වෙන්න පුළුවන්. ඒකේ program කීපයක් යනවා, mentorship program එකක් යනවා, ඊට අමතරව signal program එකක් යනවා. හරි. ඊළඟට අපි බලමු කොහොමද මම mainly chart එකක් තමයි mainly බලන chart එකක් තමයි Euro USD කියලා කියන්නේ. නැත්නම් mainly trade කරන chart එකක් Euro USD කියලා කියන්නේ. එහෙනම් මම කරන්නේ weekend එකේදී නැත්නම් ඉරිදා දවසට ගොඩක් සෙන්සුරාදානේ මේක වැටෙන්නේ ඉරිදා දවසට හවසට නැත්නම් රැට මාකට් එක පොඩ්ඩක් ඇනලයිස් කරන්න පටන් ගන්නවා. ඇනලයිස් කරන්න පටන් ගන්නේ 6 ටයිම් ෆ්‍රේම් ඉඳලා. 6 ටයිම් ෆ්‍රේම් කිව්වහම විශේෂයෙන්ම බලන්නේ මම වීක්ලි ටයිම් ෆ්‍රේම් එක වැඩි බැලෙන්නේ නැහැ. මොකද වීක්ලි ටයිම් ෆ්‍රේම් එක මාසෙකට එකපාරක් විතර බැලුවම හොඳටම ඇති. මොකද ලොකු වෙනස්කමක් සිද්ධ වෙන්නේ නැති නිසා. ඒතර ඩේලි ටයිම් ෆ්‍රේම් එකෙන් තමයි මේන්ලි පටන් ගන්න. ඒතර ඩේලි ටයිම් ෆ්‍රේම් එක ගත්තොත් ඔයගලන්ට පේනවා මම ඩේලි ටයිම් ෆ්‍රේම් එක දාගෙන තියෙන්නේ. ඒතර ඩේලි ටයිම් ෆ්‍රේම් එකේදී බැලුවොත් සාමාන්‍ය මාකට් එක ටිකක් හොඳට පේන විදිහට zoom out කරගන්න. අංක 1 මාකට් එක හොඳට පේන විදිහට මේ ඕනම ටයිම් ෆ්‍රේම් එකක් බලද්දි හොඳට zoom out කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේන්ලි ඔයගලගේ ඇහැට පේන ඩිරෙක්ෂන් එකක් පේනවා. දැන් මේක දිහා බලලා හොඳට පේනවා මේ ඩේලි chart එක Euro USD වල යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. එහෙනම් පළවෙනියෙන්ම මම තීරණය කරගන්නවා එහෙනම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. එහෙනම් මම ට්‍රෙන්ඩ් එකේ පැත්තට ට්‍රේඩ් එකක් ගන්න තියනවා නම් මට තියෙන වාසි වැඩි නේද? සාමාන්‍ය ට්‍රේඩර් කෙනෙක් විදිහට ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට අපිට ට්‍රේඩ් එකක් ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට අල්ලගන්න පුළුවන් නම් ඒ ට්‍රේඩ් එක අපේ විනින් පර්සන්ටේජ් එක වැඩි කරගන්න පුළුවන්. හරිද? එතකොට බලන්න සාමාන්‍යයෙන් අපි ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට දැන් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නිසා මම මේකේ ස්ට්‍රක්චර් එක මේ විදිහට ඇන්දොත් ඔයගොල්ලෝ දන්නවා ස්ට්‍රක්චර් එකේ යනකොට අපි ස්ට්‍රක්චර් එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා ඒක බලන්න පුළුවන් YouTube දාලා තියෙනවා. ඒතර මෙන්න මේ විදිහට යන පැත්තට නැත්නම් මාකට් එකේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන නිසා යන පැත්තරම තියෙන ඒවාට කියන්නේ අපි ඉම්පල්ස් එකක් කියලා නේ. එහෙනම් මේ තියෙන ඉම්පල්ස් මූවමන්ට්. මේ තියෙන ඉම්පල්ස් මූවමන්ට් එකක්. ඒ කියන්නේ මාකට් එක යන පැත්තරම යනකොට අපි කියනවා ඉම්පල්ස් එකක් කියලා. ඊට පස්සේ මාකට් එකේ යන පැත්තට විරුද්ධ පැත්තට යන මූවමන්ට්ස් වලට අපි කියන්නේ කරෙක්ෂන් එකක් කියලානේ. එහෙනම් මේ තියෙන කරෙක්ෂන් මේ විරුද්ධ පැත්තට යන්නේ කරෙක්ෂන් මේ පැත්තට නැත්තම් අපි පහළට ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නෙමෙයි තියෙන්නේ. ඒ නිසා පහළට යන ඒවාට අපි කියන්නේ ඉම්පල්ස් එකක් කියලා. හරිද? ඒතර සාමාන්‍යයෙන් අපි ට්‍රේඩ් එකක් බලනකොට මේක මේන්ලි කියන්න ඕනේ ඔයගලන්ට සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් බලනකොට ඉම්පල්ස් එක ට්‍රේඩ් එක ගන්නවා නම් අපි ඒකට කියන්නේ ප්‍රෝ ට්‍රෙන්ඩ් ට්‍රේඩ් එකක් කියලා. ප්‍රෝ ට්‍රෙන්ඩ් ට්‍රේඩ් එකක් කියලා කියන්නේ ඉම්පල්ස් එකට ගන්නවා නම්. ඒ කියන්නේ අපි යන පැත්තරම ගන්නවා කියන හොඳ ට්‍රේඩ් එකක් නේ. ඒක නිසා අපි ඒකට කියනවා ප්‍රෝ ට්‍රෙන්ඩ් ට්‍රේඩ් එකක් කියලා. අපි යන පැත්තට විරුද්ධව ඒ කියන්නේ මේ වගේ කරෙක්ෂන් එකක ට්‍රේඩ් එකක් ගන්නවා නම් අපි ඒකට කියනවා කවුන්ටර් ට්‍රෙන්ඩ් ට්‍රේඩ් එකක්. මොකද අපි දන්නේ නැහැ මේ කවුන්ටර් ට්‍රෙන්ඩ් එහෙම නැත්නම් කරෙක්ෂන් එකකදී හරියටම හැරෙන්න පුළුවන් තැන් කොහෙද දැන් හැරුණාද ඒක හරියට කන්ෆර්ම් කරගන්න ටිකක් අමාරු නිසා අපි මේ වගේ ඒවට කියනවා කවුන්ටරෙන් ට්‍රේඩ් එකක් කියලා. ඒතර ඔයගොල්ලෝ හැම වෙලෙම බලන්න try එකක් දෙන්න ඕනම පෙයා එක ට්‍රේඩ් එකක් ගන්නකොට ප්‍රෝ ට්‍රෙන්ඩ්. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකටම ට්‍රේඩ් එකක් ගන්න. හරිද? ඒක මේන්ලි මතක තියාගන්න. ප්‍රෝ ට්‍රෙන්ඩ් නැත්නම් කවුන්ටර් ට්‍රෙන්ඩ් කියන්නේ මොකද්ද? ඒතර අපිට වැඩිපුරම වාසි ප්‍රෝ ට්‍රෙන්ඩ් එකට ට්‍රේඩ් එකක් ගන්නවා නම්. හරි. ඒතර දැන් මේ විදිහට බලමු ඩේලි chart එකට ආවට පස්සේ මම මුලින්ම කරන්නේ මේක මෑත හැදලා තියෙන ස්ට්‍රක්චර්ස් මාක් කරන එක. ඕනම ට්‍රේඩර් කෙනෙක් මුලින්ම කරන්න ඕනේ ඒක. සම ඔයගලන්ට වෙනවා ස්ට්‍රක්චර්ස් මාක් කරනවා ලෝ ඔයගලන් ස්ට්‍රක්චර්ස් මාක් කරන හැටි කලින් වීඩියෝ එකකදී කතා කරලා තියෙනවා. ඒ නිසා ඒක බලන්න පුළුවන්. ඒතර මේකේ පේන විදිහට ලෝ එකක් හයි එකක් මාක් කරනවා. හරිද? ඒතර ඔයාලට පේනවා මෙතන ලෝ එකක් හයි එකක් තියෙනවා. ඒතර මම කියපු රූල්ස් වලට අනුව ඔයගලන්ට මොකද වෙන්න ඕනේ? මේ ලෝ එකේ හයි එකේ ඔයගොල්ලෝ හොරිසොන්ටල් ලයින් එකක් ගහනවා. ප්ලේස් කරගන්න ඕනේ. ඔයාලට කලින් වීඩියෝ එක ස්ට්‍රක්චර්ස් මාක් කරන හැටි බලන්න ඕන නම් මෙතන ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඊට අමතරව බලන්න මේ උඩිනොත් ලින්ක් එක වැටේ. එතනින් හරහා ගිහලා ස්ට්‍රක්චර්ස් බලන්න පුළුවන්. හරි. Telegram join වෙලා නැති අය අනිවාර්යෙන් ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. Telegram channel එකට join වෙන්න. හරි. එතකොට මෙතන මම ලකුණු කරගත්තා මේ විදිහට horizontal line එකක්. එතකොට පේනවා ඔයාට
සාමාන්‍ය ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් ඒ ලයින් එකෙන් බ්‍රේක් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒක ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙනවා නම් මේකේ ලෝවස්ම පොයින්ට් එකේ ගන්න නැත්නම් අපි කියනවා ලෝ එකේ වැදලා තියෙන හොරිසොන්ටල් ලයින් එක. ඉතින් මේකෙත් ඒ විදිහම තමයි ලෝ එකේ වැදලා තියෙන එක මෙතනින් බ්‍රේක් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක අපිට පැහැදිලි බ්‍රේක් ඔෆ් මාකර් ස්ට්‍රක්චර් එකක්. හරිද? මේක පැහැදිලි බ්‍රේක් ඔෆ් මාකර් ස්ට්‍රක්චර් එකක්. එහෙනම් පැහැදිලි බ්‍රේක් ඔෆ් මාකර් ස්ට්‍රක්චර් එකට පස්සේ ඊළඟට තියෙනවා එයාගේ කරෙක්ෂන් මූව්මන්ට් එකනේ. ඊළඟට කරෙක්ෂන් එක තියෙනවා. එහෙනම් ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් කරෙක්ෂන් එකේ පස්සේ ඊළඟට ලෝ හයි එක හදනවා. එහෙනම් මෙතන හදලා තියෙනවා ලෝ හයි එකක්. එහෙනම් මෙතනින් තව මාකට් එක හැරලා තියෙන්නේ. හරි. එහෙනම් එතන අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් නැවත අලුත් හොරිසොන්ටල් ලයින් දෙකක් මට ප්ලේස් කරගන්න පුළුවන්. එතනිනුත් පේනවා මුලින්ම බ්‍රේක් කරන්න දැන්ට මේ හැදලා තියෙන විදිහට බලුවොත් දැන්ට බ්‍රේක් කරලා තියෙන්නේ මේ පහළ තියෙන හොරිසොන්ටල් ලයින් එක. එහෙනම් එතන මම BOS එකක් විදිහට මාක් කරනවා. එහෙනම් තවදුරටත් කන්ෆර්ම් මේක තාමත් ඩවුන් ට්‍රෙන්ඩ් එක ඩේලි chart එක euro USD ඉන්නේ. හරිද? හරි. ඒක පැහැදිලි. එහෙනම් ඊළඟට මොකද වෙන්න ඕනේ? මේකේ ඊළඟට හැදෙන්න ඕනේ කරෙක්ෂන් එක. දැන් ඔයාලට පේනවා මේක යම් කරෙක්ෂන් එකක් හැදලා තියෙනවා. ඊට පස්සේ මම අයිඩෙන්ටිෆයි කරගන්නවා ස්මාර්ට් මනි ට්‍රේඩර් කෙනෙක් විදිහට. ඒතර මම බලන්නේ මගේ view එක තියෙන ස්මාර්ට් මනි concept එක තුල. ඒතර එහෙම ට්‍රේඩර් කෙනෙක් විදිහට මම අයිඩෙන්ටිෆයි කරගන්නවා මේකේ තියෙන ඉන්ඩියුස්මන්ට් එක මොකක්ද? සරලව ඔයගලන්ට ඉන්ඩියුස්මන්ට් එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. ඊට කලින් මම සරලව කියන්නම් ඉන්ඩියුස්මන්ට් එකක් කියලා කියන්නේ ගොඩක් ට්‍රේඩර්ස්ලා එන්ට්‍රි එකක් ගන්න හේතු වෙන තැනක්. එහෙම නැත්නම් මේ මාකට් එකේ ඉන්න මේන් ට්‍රේඩර්ස්ලා කියලා කියන්නේ ලොකු ෆන්ඩ් හැන්ඩල් කරන අය. අපි කියනවා ඒගොල්ලන්ට ඉන්ස්ටිටියුෂනල්ලා කියලා. ඒතර බැංකර්ස්ලා හිටිය වෙන ඒගොල්ලන්ට. ඒතර අන්න ඒ ට්‍රේඩර්ස්ලා ට්‍රේඩ් එකක් ගන්න හේතු වෙන තැනකට තමයි අපි ඒ වගේ ට්‍රේඩර් කෙනෙක් අපිව පොළඹවන තැන. ඒගොල්ලෝ ට්‍රේඩ් එකක් ගන්න තැන නෙමෙයි. ඒ වගේ ට්‍රේඩර් කෙනෙක්. නැත්නම් ඉන්ස්ටිටියුෂනල් කෙනෙක්. මාකට් එකේ වැඩිපුරම ෆන්ඩ් එකක් තියාගෙන ඉන්න කට්ටිය. අපි රිටේල් ට්‍රේඩර්ස්ලා. ඒතර ඒගොල්ලෝ මාකට් එකේ රිටේල් ට්‍රේඩර්ස්ලා පොළඹවන තැනට තමයි අපි කියන්නේ ඉන්ඩියුස්මන්ට් එකක් කියලා. ඒතර මේකෙන් බැලුවොත් පැහැදිලිව මෙන්න මේක තමයි ඉන්ඩියුස්මන්ට් එක. මේක ගිය සතිය තුල ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති මේ වීඩියෝ එක බලන දවස අනුව තීරණය කරගන්න. මෙන්න මේකට තමයි මම ඉන්ඩියුස්මන්ට් එක කියලා කියන්නේ. ඒතර මම ඉන්ඩියුස්මන්ට් එක ලකුණු ගන්න සාමාන්‍යයෙන් එතන X ලකුණකින් දාන්නේ. අපි ඒකට කියනවා ඉන්ඩියුස්මන්ට් එකක් කියන මෙතන තමයි ගොඩක් අය ට්‍රේඩ් දාන්න බලන් ඉන්න තැන. කියන්නේ මෙතනින් සෙල් කරන්න බලන් ඉන්නවා. දැන් මාකට් එකේ දා හිටියා නම් ඔයගොල්ලෝ ගිය සතියේ බැලුවා නම් මේකේ ගොඩක් සෙල් කරන්න ගිහිල්ලා ලොස් වෙච්ච අය තමයි ඉන්නේ. ඒතර ඒකට තමයි පැහැදිලිව ඉන්ඩියුස්මන්ට් එක කියලා කියන්නේ. ඒතර ඩේලි chart එක දිහා බලනවා මේක ඉන්ඩියුස්මන්ට් එකක් වෙනවා. හරිද? හරි. එහෙනම් මට දැන් පේනවා ඉන්ඩියුස්මන්ට් එකේ තිබිච්ච කට්ටියගේ ස්ටොප් ලොස් අරන් තියෙනවා. ඒ ස්ටොප් ලොස් වලට කියන ලික්විඩිටි කියන වෙනම වීඩියෝ එකක් ඉස්සරහට දෙන්න. ඒතර මෙතන ස්ටොප් ලොස් ටික අරගෙන තියෙනවා. එහෙනම් දැන් මේ ලික්විඩිටි ගත්තට පස්සේ මාකට් එකට යන්න ඕන ඩිරෙක්ෂන් එකට දැන් යා යනවා. ඒතර ගොඩක් වෙලාවට මාකට් එක දැන් මෙයාගේ කරෙක්ෂන් එක ඉවර වෙලා එයාගේ නැවත ඉම්පල්ස් මූව්මන්ට් එකට එන්න ඉඩකඩක් තියෙනවා. එහෙම නැත්තම් වෙන්න පුළුවන් දේ තමයි මේ වෙන්න පුළුවන් දේවල් කියන්නේ හරියටම වෙන දේවල් කාටවත් 100%ක් කියන්න බෑනේ. ඒතර වෙන්න පුළුවන් එකක් තමයි කෙලින්ම මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් තව ටිකක් මෙතනට ගිහිල්ලා මෙතන තියෙන කොටසකට මිටිගේට් කරලා මොකද මම කරන්නේ ස්මාර්ට් මනි concept එක. ඒ අනුව අපි කියනවා මෙතන මිටිගේෂන් එකක් වෙනවා. මිටිගේෂන් එකක් කරලා මාකට් එක ඩවුන් වෙන්න පුළුවන්. ඒතර ඔය ආකාරවලින් තමයි මට ඩේලි chart එක පේන්නේ. ඒතර මේක මේන්ලි අපි ගොඩක් වෙලාවට හැමදාම බැලෙන්නේ නැහැනේ. ඒ නිසා වීකෙන්ඩ් එකේ මේ විදිහට ෆ්‍රෙෂ් වීක් එක පටන් ගන්න කලින් ඩේලි chart එක බලන්න පුළුවන්. ඒතර ඕක තමයි ඩේලි chart එකේ මට තියෙන view එක. ඒතර මට තිබිච්ච තැන තමයි මේ මෙතන තියෙන ලික්විඩිටි ගත්තට පස්සේ අනිවාර්යෙන් මාකට් එක හැරෙන්න තමයි chance එක තියෙන්නේ. මොකද මේන් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නිසා. හරිද? ඕක තමයි මේ වෙලා තියෙන්නේ. අපි කලින් සතිවලත් ඒක අපේ ප්‍රෝග්‍රෑම් වලට සම්බන්ධ වෙලා ඉන්න අයට මම ඒක පැහැදිලි කරලා දුන්නා මෙතනින් හැරෙන්න පුළුවන් කියලා. හරිද? දැන් ඒ වෙනකොට හැරලා තියෙනවා. හරි අපි යමු ඊළඟට සාමාන්‍ය ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට one day බලලා ඊළඟට මම බලන්නේ forward chart එකට ඒ නිසා යනවා forward chart එකට. හරි. forward chart එකට ගියාම අනිවාර්යෙන් ඒක පුළුවන් තරම් zoom out කරගන්න. ඒක හොඳට බලන්න. ඊට මම one day එකේ ලකුණු කරගත්ත ඒවා චුට්ටක් ඊට වඩා වැඩි කැනල් ප්‍රමාණයකින් පේනවා. නේ? ඊට වඩා ටිකක් ක්ලීන්ව වැඩි කැනල් ප්‍රමාණයකින් පේන්න ගන්න. ඒතර මේ තියෙන්නේ අර ලකුණු කරගත්ත ඉන්ඩියුස්මන්ට් එක. ඒතර ෆෝර්වර්ඩ් බැලුවොත් දැන් ඒතර ඉන්ඩියුස්මන්ට් එකට හරහා ගිහිල්ලා මාකට් එක දැන් අර කිව් විදිහට ඩවුන් ට්‍රෙන්ඩ් එකකින් ඉන්නේ. ඒතර ලොකු දෙයක් මේකෙන් ආයි බලන්න දෙයක් නැහැ. අර ඩේලි chart එකේ දැක්ක දේම ඊට වඩා ටිකක් සංකීර්ණ කරලා මෙතන පෙන්නලා තියෙනවා. මොකද ටයිම් ෆ්‍රේම් එකක් අඩු වෙන්න කැන්ඩල් ප්‍රමාණය වැඩි වෙන නිසා. හරි ඊළඟට අපි යනවා
ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට ඊළඟට එයාගේ තියෙන ගෝල්ඩන්ම නැත්නම් එන්ට්‍රි ගන්න තියෙන හොඳම ටයිම් ෆ්‍රේම් එක තමයි 15 කියලා කියන්නේ. ඒ නිසා අපි යනවා ඊළඟට 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එකට. හරි. එතකොට 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එකට ගියාම ඔයගලන්ට පේනවා මේ විදිහ එකක් තියෙන්නේ. මම මෙතන මේ පොඩි ඉන්ඩිකේටර් එකක් දාගෙන තියෙනවා. අතර මේවා ඉන්ඩිකේටර්ස් නෙමෙයි. මේවට අපි මේක මම දාලා තියෙන්නේ මෙතනින් බලන්න පුළුවන් ICD time range කියන ඉන්ඩිකේටර් එක. ඒතර මේකෙන් කරන්නේ ඔයගොල්ලෝ දන්නවා මාකට් එකේ මේන් කිල් සෝන්ස් තුනක් තියෙනවානේ. මේන් කිල් සෝන්ස් තුනක් තියෙන එක තමයි ඒෂියන් සෙෂන් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා ලන්ඩන් සෙෂන් එක and නිව්යෝර්ක් සෙෂන් එක. ඒතර ඒෂියන් කියලා කියන්නේ මේ ඒෂියන් රටවල් ට්‍රේඩ් කරන ටයිම් එක. ඒතර උදේට තමයි ඒෂියන් රටවල් ට්‍රේඩ් කරන්නේ. ඊට පස්සේ ලන්ඩන් වැටෙන්නේ ලංකාවේ වෙලාවෙන් සාමාන්‍යයෙන් 12න් පස්සේ. ඊට පස්සේ නිව්යෝර්ක් වෙටෙන්නේ ලංකාව වෙලාවෙන් හවස. ඒතකොට ඒක අඳුර ගන්න තමයි මේ දාලා තියෙන්නේ. නැතුව මේකෙන් ඕගලන් ට්‍රේඩ් එකක් ගන්න කිසිම ඉන්ඩිකේටර් එකක් නෙමෙයි. ට්‍රේඩ් එකක් ගන්න හේතුවක් වෙන ඉන්ඩිකේටර් එකක් නෙමෙයි. මම ඒක පොඩ්ඩක් ඕෆ් කරන්න. හරි. දැන් ඒතර බැලුවාම ඔයගලන්ට පේනවා 15 මිනිත් ගියාම මම මොකද කරන්නේ? 15 මිනිත් වල ස්ට්‍රක්චර්ස් මාක් කරනවා. මොකද 4 hour ලොකුවට ස්ට්‍රක්චර්ස් මාක් කරන්න ඕනවත් තිබුණේ නැහැ. ඩේලි වල දැක්කපු දේම තමයි තිබුණේ. නිසා 4 වල 15 මිනිත් වල මම ස්ට්‍රක්චර් මාක් කරොත් මෙතන පේනවාට හයි එකක් තියෙනවා. මෙතන ලෝ එකක් තියෙනවා. හයි එකක් ලෝ එකක් මාක් කරාම මොකද කරන්නේ? බේසිකලි ඔයගලන්ට පුළුවන් මේ විදිහට හොරිසොන්ටල් ලයින් එකක් ප්ලේස් කරගන්න. ඒතර මුලින්ම බ්‍රේක් වෙන්නේ මොකද්ද කියලායි බලන්න. ඒ ප්ලේස් කරගන්න ලයින් එකේ මුලින්ම බ්‍රේක් වෙන්නේ. ඒතර ඔයාලට පේනවා මේක බ්‍රේක් වෙලා තියෙනවා පස්සේ. බ්‍රේක් වෙන්න කලින් බ්‍රේක් වෙලා තියෙන මේක. එහෙනම් මුලින් බ්‍රේක් වෙලා තියෙන මේක නම් අපිට කන්ෆර්ම් වෙනවා මේක අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. 15 මිනිත් අප් ට්‍රෙන්ඩ් එක තියෙනනේ. ඒතර අප් ට්‍රෙන්ඩ් එක නම් තියෙන ඊළඟට මොකද වෙන්න ඕනේ? දැන් මේකේ හැටියට 6 හයි එකක් මෙතන බ්‍රේක් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා 6 ලෝ එකක්. ඊළඟට මොකද වෙලා තියෙන්නේ? මේකේ බැලුවොත් ඊළඟට මේක බ්‍රේක් කරාට ඊළඟට මේකේ ආයි නැවත මේ පොයින්ට් එක බ්‍රේක් කරලා තියෙනවා. මෙතන මේ නැවත මේ පල්ලෙහා පොයින්ට් එක බ්‍රේක් කරලා තියෙනවා. දැන් කවුරු හරි දන්න පුළුවන් මේක 15 මිනිත් ස්ට්‍රක්චර් එකක් කියලා. මෙතන 15 මිනිත් ස්ට්‍රක්චර්ස් ලකුණු කරලා ඉන්නවා මෙන්න මේ පොයින්ට්ස් වල. ඉතින් ඇත්තටම බැලුවොත් මේක 15 මිනිත් ස්ට්‍රක්චර් එකක් නෙමෙයි. ඒකට හේතු තියෙනවා. ඒක ඇඩ්වාන්ස් මාකට් ස්ට්‍රක්චර් කියන කොටසදී අපි කතා කරන්නේ. ඒත් මෙතන 15 මිනිත් ස්ට්‍රක්චර් නෙමෙයි තියෙන්නේ. ඊට වඩා අඩු ටයිම් ෆ්‍රේම් වල ස්ට්‍රක්චර් එකක්. තමයි මේ බ්‍රේක් කරලා තියෙන්නේ. එහෙනම් එතන 15 මිනිත් නැත්තම් අපි මොකද කරන්නේ? එහෙනම් 15 මිනිත් ස්ට්‍රක්චර් මට දැන්න තියෙන මෙතන 6 හයි එක, මෙතන 6 ලෝ එක. ඒතකොට මට පේනවා නැවත 6 හයි එක බ්‍රේක් කරලා ගිහිල්ලා හයි එකක් හදලා තියෙනවා මෙතන. හැබැයි ඒ හයි එක නැවතත් මෙතන තියෙන ලෝ එක බ්‍රේක් කරන් ගිහිල්ලා තියෙනවා. එහෙනම් මේක ඔයාලට පේනවා නම් මාකට් එකේ දැන් ඩිරෙක්ෂන් චේන්ජ් එකක්. හරිද? දැන් ඇත්තටම මෙයා ඉන්නේ ඩේලි PO එකක් ඇතුළේ නැත්නම් මට ඉන්ට්‍රස්ට් පොයින්ට් එකක් මෙතනින් සෙල් එකක් බලන්න ඉන්ට්‍රස්ට් පොයින්ට් එකක් ඇතුළේ ඉන්නේ මම ඒකනේ මේ රතු පාටින් මාක් කරන් තියෙන බොක්ස් එක. ඒතර ඒ බොක්ස් එකේ වැදිලා මාකට් එක 15 මිනිත් ස්ට්‍රක්චර් වලින් බුලිෂ් පැත්තට ගිහලා නැවත ආයි මොකද කරලා තියෙන්නේ? ස්ට්‍රක්චර් එක බ්‍රේක් කළා. ඔයාලන්ට මතක නම් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. මම ඒකේ ලින්ක් එක දානම් කාඩ් එකක් විදිහට උඩින්. ඒතකොට බලන්න පුළුවන් ඒක. අපි කතා කරා චොච් කියලා එකක්. චොච් කියලා කිව්වේ මොකද්ද? මාකට් එකේ ඩිරෙක්ෂන් චේන්ජ් එක. නැත්නම් චේන්ජ් ඔෆ් කැරක්ටර්. කැරක්ටර් එක චේන්ජ් වෙනවා. මම ඔයාලට පෙන්නොත් මෙන්න මේ ඇඳලා තියෙන කොටස තමයි මෙතනින් පේන්නේ නේ. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ? මාකට් එක නැවත මෙන්න මේ ලෝ එක බ්‍රේක් කරලා තියෙනවා. ඒක බැලුවොත් මම මේ ලයිව් මාකට් එකේ තියෙන දේම මෙතන ඉරි කැලි වලින් පෙන්නනවා. එහෙනම් මොකද වෙන්නේ? මෙන්න මේකට තමයි කියන්නේ චොච් එක කියලා. චොච් එක නම් මොකද වෙන්නේ? මාකට් එකේ මෙතන යම් කිසි තැනකට මාකට් එක ඇවිල්ලා මාකට් එක ඩවුන් වෙනවා. ඕක තමයි වෙන්නේ. දැන් පැහැදිලි කරත් මෙන්න මෙතන තිබුණා ඔය BOS එක. හරියටම දෙපැත්තම හිතන්න. දෙපැත්තම බලා ගන්න පුළුවන්. ඒතර පැටලෙන්නේ මේ තියෙන්නේ මේ BOS එක සමාන්තරව මම මේ ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ අර පේනවා නම් එතන තිබිච්ච ලෝ එක මේ තියෙන්නේ මෙන්න මේ නිල් පාට ඩොට් එක පහල එක. ඒතර ඒක මෙතනින් කැඩලා තියෙනවා අනිත් පාරක්. අපි හැබැයි එතනින් කැඩනකොට ඒක බ්‍රේක් ඔෆ් මාකට් ස්ට්‍රක්චර් එකක් තමයි. නමුත් ඒකට විශේෂ නමක් දෙනවා. චොච් කියන වචනෙන් CH කියලා මම මාක් කරගන්න. ඒතර මේක තමයි change of character. දැන් මාකට් එකේ direction change. 15 මිනිත් බලන කෙනාට දැන් තේරෙනවා අර daily time frame එකට ගිහිල්ලා වැදුනට පස්සේ මොකද එතන interest point එකක් ඔයාට sell එකක් බලන්න. එහෙනම් ඒ sell එකක් බලන්න interest point එකකදී ඔයාගේ 15 minute structure මෙතනින් break කරනවා. මේක ගිය සතියේ වෙච්ච දැන් break කරා. එහෙනම් මෙතන තමයි චොච් එක තියෙනවා. ඒක චොච් කියලා මාක් කරා. එහෙනම් දැන් ඔයාට තියෙන sell order එකක් බලන්න. මාකට් එක මෙතනින් චොච් එක දුන්නාම ඔයාට පුළුවන් දැන් සෙල් ලෝඩ් එකක් බලන්න. ඒතර සෙල් ලෝඩ් එකක් බලන කෙනෙක්ට මෙන්න මෙතන සෙල් ලෝඩ් එකක් එදා තිබිලා තියෙනවා. හරිද? එදා සෙල් ලෝඩ් එකක් පැහැදිලිව තිබිලා තියෙනවා. ඒතර මාකට් එකේ දැන්ට තියෙන ඔය මූවමන්ට් එක එතන සෙල් ලෝඩ් එකක් තිබිලා දැන් එතකොට අපිට ස්ට්‍රක්චර්ස් අරගෙන බලුවොත් දැන් මේ ප්‍රසන්ට් දැන් මාකට් එක ඕපන් වෙලා තියෙන්නේ.
ඒතර ප්‍රසන්ට් මාකට් ස්ට්‍රක්චර් එක බැලුවොත් එහෙම ඔයාට මෙතන හයි එකක් තියෙනවා. මෙතන ලෝ එකක් තියෙනවානේ. ඉතින් ওই දෙක බ්‍රේක් කරන්නේ කවුද කියලා මුලින් බලාගෙන එහෙනම් දැන්ට අපි ඩවුන් ට්‍රෙන්ඩ් එකක ඉන්න නිසා අපේ ඊළඟට අපිට කල්පනා කරන්න තියෙන අපිට ගෙස් කරන්න තියෙන මේකේ මේ පහළ තියෙන පොයින්ට් එක බ්‍රේක් කරයි කියලා. නැත්නම් මේ පහළ තියෙන ලයින් එක නැත්නම් ලෝ එක බ්‍රේක් කරයි කියලා තමයි දැන්ට බලාගෙන ඉන්න තියෙන්නේ. ඒතර ඔයගලන්ට පේනවා දැන් ඉන්න 15 minute structures දිහා බලනවා මේක ටිකක් රේන්ජ් එක වගේ තමයි ඇවිල්ලා තියෙන මාකට් එක. ඒතර ඔය විදිහට තමයි ඉරිදට අපි සාමාන්‍ය වීකෙන්ඩ් එකේදී ට්‍රේඩ් එකක් ට්‍රේඩ් දාන්න නෙමෙයි අපි ඩේ ට්‍රේඩර් කෙනෙක් විදිහට කොහොමද මාකට් එකක් බලන්නේ. ඊට පස්සේ මේ ගන්න අයිඩියා එක ඔළුවේ තියාගෙන තමයි ඊළඟ දවසේ නැත්නම් ෆ්‍රෙෂ්ව සවුන්ද ඉඳලා මාකට් එක දිහා බලන්නේ. ඒතකොට හැමදාම ඩේලි ටයිම් ෆ්‍රේම් බලන්න ඕනේ නැහැ. නමුත් 4 hour මුලින් බලලා 15 වලට ඇවිල්ලා එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඒතර ඔයගලන්ට 15 මිනිත් වලින් විතරක් නෙමෙයි ඊට අමතරව 1 මිනිත් වලිනුත් එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඒක ඕගොල්ලෝගේ ප්ලෑන් එක අනුව. හරිද? ඒතර මේන්ලි මෙන්න මේ ටික හැම chart එකකම ඔයගොල්ලෝ බලන්න ඕනේ. ওই විදිහට සමයි සාමාන්‍ය ඩේ ට්‍රේඩර් කෙනෙක්ගේ වීකෙන්ඩ් එකේදී ඒගොල්ලෝ වීක් එකට නැත්නම් ඊළඟ ෆ්‍රෙෂ් වීක් එකට ලෑස්ති වෙන්නේ මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා. ඒතර ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක දෙපාරක් තුන් පාරක් බලලා හරියට බලන්න ඕගලන්ටත් ඒ විදිහට ඇනලයිස් කරගන්න පුළුවන්ද කියලා. ස්ට්‍රක්චර්ස් මාක් කරගන්න පුළුවන්ද කියලා. මොකද මෙතනින් ඔයාලට පුළුවන් මේක මේ කොටස බ්‍රේක් වුණා නැත්නම් පහළ බ්‍රේක් වුණොත් සෙල් එකක් බලන්න. නැවත මේක උඩට නම් බ්‍රේක් කරන්න. එතකොට ඔයාලට පුළුවන් පහළින් බයි එකක් බලන්න. ඒතර ඒක තමයි සරල ඔය සිද්ධ වෙන දේ. හරිද? ඒතර ওই ටික තමයි මේ වීඩියෝ එකෙන් කියන්න ඕනේ. ටෙලිග්‍රෑම් ජොයින් වෙලා නැති අය අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් ජොයින් වෙන්න. ඒකේ මෙන්ටර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකේ සිග්නල් ප්‍රෝග්‍රෑම් එකේ දෙකම තියෙනවා. ඒකට කැමතියට ජොයින් වෙන්න පුළුවන්.